ගණේවැව පුරාණ විහාරස්ථානයේ ඉන්නේ. පිටිපස්සෙන් පේන්නේ ඓතිහාසික අවුරුදු ගාණක් පරණ නටබුන්. ගණේවැව පන්සල කිව්ව ගමන් මතක් වෙන්නේ කත්නෝරුවේ හාමුදුරුවන්. උදේ පාන්දරම අපි ආව කොළඹ ඉඳන් කත්නෝරුවේ හාමුදුරුවන් හම්බ වෙන්න. තෙරුවන් සරණයි හාමුදුරනේ. බුදු සරණයි, බුදු සරණයි. හාමුදුරුවන්ගේ පන්සලට ආවා ගණේවැව. බොහොම සතුටුයි. හාමුදුරුවෝ ඉන්න තැන මේ. පොඩි කාලේ ඉඳන් ඉන්න තැන. හැදුණු වැඩුණු තැන මේ. හැදුණු වැඩුණු තැන. පෙන්වන්න බලන්න වටපිටාව හාමුදුරුවන්, වටපිටාව පෙන්වන්න බලන්න. මේ ඔය බොහොම සතුටුයි හොඳේ උදේ පාන්දර ආපු එක ගැන හම්බෙන් වුණත් කමක් නෑ. මේ ප්ලෑන් කරාට හිතුවේ නෑ මෙච්චර ඉක්මනට අපි මුණ ගැහෙයි කියලා පන්සලේ හාමුදුරුවන්ගේ. ඒක හරි. දැන් ඔය උවමනාව තිබ්බනේ අර මම ඉන්න තැන බලන්න ඉන්නේ කොහෙද කොහෙද කැලේක ඉඳන් යන්නේ එන්නේ කියලා නිකවරටි. මේ බොහොම මං අර එදා අපි අර වීඩියෝ එක මම පළවෙනි දවසේ හම්බෙ දවසේ කිව්වේ මේ රහතන් වහන්සේලා වැඩ හිටපු භූමිය. යන්න පොඩ්ඩක් ඉදිරියට. මේක බලමු. මේකට කරන්ට් එක හම්බෙලා තියෙන 2014 කිව්වහම. 2014 අයියේ. දැන් මේ මේක මේ දෙමාල විහාරයක්. දෙමාල විහාරයක්. දෙමාල විහාරයක්. දෙමාල විහාරයක් කියලා කියන්නේ මේ මාල දෙකට බුදු පිළිමට පිටු නොපා යන්න පුළුවන් විදිහට හදලා තියෙන්නේ. එහෙමයි. මාර නිවෙන වටපිටාවක් හාමුදුරනේ මේ. ඔව්, මේ භූමියේ රහතන් වහන්සේලා වැඩ හිටපු භූමියනේ. මේ මෙතනින් ඇතුළට ගිහිල්ලා එහා පැත්තේ දොරෙන් එළියට යන්න තියෙන්නේ. අර බුදු පිළිමයට පිටු නොපා යන්න තියෙන්නේ. ඔව්. මැද්දේ බුදු පිළිම තියෙනවා. එහෙමයි. එතකොට මේ තියෙන්නේ මේවා ඉතින් හොරු කඩලා දාලා තියෙන්නේ. අයියා දැකලා තියෙනවද මේ තිරිවානා ගලෙන් හදපු බුදු පිළිම? තිරිවාන දැකලා තියෙනවා. හැබැයි මේ මෑත කාලේ හදපුවා දැකලා තියෙනවා. අවුරුදු කීයක් විතර පරණ හාමුදුරනේ? කොහොමත් දැන් මේ ගහකොළ දැක්කහම හිතාගත්ත හැකිනේ අවුරුදු 1000 ගාණක් පරණයි කියලා නේ. මේ තිරිවානා ගලෙන් හදපු බුදු පිළිමයක්. එහෙමයි. මේ හිතන්නකො දැන් තිරිවානා ගලට කටුපාරක්වත් ගහන්න බෑනේ. කැඩෙනවනේ ලුණු වගේ. හැබැයි කොහොමද මේ තිරිවානා ගලේ සිවුරේ රැලි හැදුවේ? පුදුමාකාර ලස්සන. විස්මිත නිර්මාණ මේවා. මේ වගේ නිර්මාණ තිබ්බ තැනක් තමයි මේ ගණේවැව කියලා කියන්නේ මම ඉන්න තැන. දැන් හාමුදුරුවන්ට මේ උරුම වෙන්න යන තැනක්ද නැත්තම් හාමුදුරුවෝ පතාගෙන ආපු තැනක්ද? සංසාරේ පතාගෙන ආපු තැනක් වාගේ. ඒ කියන්නේ මොන තරම් මේ විදේශ රටවල් වල පන්සල් වල ඉන්න කියලා කිව්වත්, මොන තරම් කොළඹ පන්සල් වල ඉන්න කියලා කිව්වත් මම කොහෙ ගියත් එන්නේ ගණේවැවට. දැන් අර වාහනේමයි යන්නෙත් තාමත් අර 65 ඩෑෂ්. 65 ඩෑෂ් වාහනේමයි යන්නේ. වාහනේත් මාරු කරන්නේ නෑ. බණවලට සල්ලි ගන්නෙත් නෑ. මටත් බයිනවා හාමුදුරුවොත් එක්ක යනවා කියලා, හාමුදුරුවන්ටත් බයිනවා මාත් එක්ක යනවා කියලා. අපි මම නම් හිතන්නේ නෑ ඉතින්. කලින් ආත්මෙක හාමුදුරුවෝ මම සංසාරේ හාමුදුරුවන් මිත්‍රයෙක් වෙන්න දී හාමුදුරුවෝ නැත්තම් මට මෙන්න මෙහෙම හාමුදුරුවෝ හොයාගෙන එන්න හිතෙන්නේ දැන් මේකටත් මඩ ගහයි කට්ටිය හොඳ. මගේ හිත කියන හින්දා හාමුදුරුවෝ මේ ඩුබායි ඉඳලා තකහණියක් ඒක හරි, ඒක ආපු හරි, ගමන් ඒක හරි, ඒක හරි. හාමුදුරුවෝ ළඟට ආවේ හොයාගෙන. බොහොම පිං. මට පෙන්නන්න පන්සලේ ලස්සන. මේ මෙතන තියෙන්නේ මේ ආසන ඝරය. ආසන ඝරය. ඔව්. මේක බොහොම වැදගත්. බුදු පිළිම සංස්කෘතිය ලංකාවට එන්න කලින් ඔව්. මිනිස්සු වැඳුම් පිදුම් කරලා තියෙන්නේ බුදුහාමුදුරු වැඩ හිටපු මේ වජ්‍රාසනය කියන එකට. එහෙමයි. මේක ගැන පොඩි විස්තරයක් තියෙනවා මේ දහම් පාසල් අවසානයේ පොතේ ගණේග ආසන ඝරය කියලා. ආසන ඝර ලංකාවේ පහයි තියෙන එකක් තමයි මෙතන තියෙන්නේ. එහෙමයි හාමුදුරුවෝ. එතකොට දැන් මේ වගේ තැනක ඉඳන් අපිටත් නිමෙන්න පුළුවන් නම් එච්චරයි. දැන් ගොඩක් තරුණ පිරිස බණ අහනවා. බණ අහනවා. TikTok එකේ කත්නෝරුවේ හාමුදුරුවෝ, Facebook එකේ කත්නෝරුවේ හාමුදුරුවෝ උදේට දවල්ට රෑට දවස ආරම්භ කරන්නේ කත්නෝරුවේ හාමුදුරුවන්ගේ දහම් පදයක්, දහම් වචන ටිකක් කිහිපයක්. සමහර විට අහඹුවක් විතර අපිට මුණ ගැහෙන්නේ ඒක. හැබැයි ජීවිතේට අපි ගලප ගන්නවා හාමුදුරුවනේ. පැහැදිලිවම. WhatsApp එකේ ස්ටේටස් එකක් වෙන්න පුළුවන්. හාමුදුරුවෝ උදේ පාන්දර දකිනවා. කොහෙන් හරි කොල්ලෝ කෙල්ලෝ දකිනවා. හිත් කොල්ලෝ නිවෙනවා. කෙල්ලෝ, කොල්ලෝ කෙල්ලෝ. හිත් නිවෙනවා. බහුතරය හිත් නිවෙනවා. මේ මොකද්ද මේ හැදෙන්නේ? මේ තමයි හිත් නිවන්න හදන එක. මේ තමයි හිත් නිවන්න හදන මෙන්න හිත් එක. නිවන්න හදන තැන. තැන. අපිත් එන තැන. ඉස්සරහට ලස්සන ලස්සන පරිසරයක් වටපිටාවක්. මේ වටපිටාවේ හාමුදුරුවන්ට සිහිනයක් තියෙනවා ධර්මය බෙදන්න හාමුදුරුවන්ගේ වටපිටාවට මේ පැත්තම පෝෂණය කරන්න දහමෙන්. මේක එකම බලාපොරොත්තුව තමයි තියෙන්නේ මේ හදන බණ මඩුව. මේකේ පොඩි කතන්දරයක් තියෙනවා කියලා මෙන්නම්. කියන්නම්. දැන් අවුරුද්දකට විතර කලින් වෙසක් පෝයට සිල් ගන්න බණ අහන්න 500ක් 1000ක් විතර ආවා. එදා වැස්සා මිනිස්සුන්ට ඉඳ ගන්න තැනක් නෑ. පන්සලේ බණ මඩුවක් නැති හින්දා. ඔව්. ඊට පස්සේ බණ මඩුව හදන්න යොදාගත්තා. මේක 1500කට ඉඳ ගන්න. ඔව්. 1500 ඉඳ ගන්න පුළුවන්. 1500කට මේක ඉඳ ගන්න පුළුවන් විදියට හදන්නේ වැසිකිලි කැසිකිලි ටොයිලට් පද්ධති. ඔව්. කුස්සි නවතින්න සේරමත් එක්ක මේක හදන්නේ. දැන් කට්ටිය මගෙන් අහන එකක් තමයි ඇයි හාමුදුරනේ මේක ඉක්මනට හදන්නේ? දැන් අපිට මේක මාසෙන් හදලා ඉවර කරන්න පුළුවන්. හා, පුළුවන්, පුළුවන්. මේක මාසෙන් යන්නේ හාමුදුරනේ. මොකද ඔව්. මේක හාමුදුරුවන්ගේ හයියෙන් මං හිතන්නේ කවුරුත් දන්නේ නෑ මේ දේවල්. නෑ, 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 මේ බණ මඩුව හදනවා කියලා කවුරු නොදැන ගන්නත් හේතුවක් තියෙනවා. මං මේ වෙනකන් Facebook එකේවත් පෝස්ට් එකක්වත් දාලා නෑ. මමයි කිව්වේ මම හොයාගෙන එනවා කියලා හාමුදුරනේ. මමයි කිව්වේ මට මේක පෙන්වන්න දෙන්න කියලා හාමුදුරනේ. ඔව්. බල කරපු නිසා හාමුදුරුවෝ අවස්ථාව දුන්නේ. එහෙම දැම්මේ නැත්තම්. හිතේ කොල්ලෝ කෙල්ලෝ අයියේ බණ අහනවනේ. උන්ගේ සිතුවිලි ටිකක් අමුතුයිනේ නේ. දෙපැත්තට දෝලනය වෙනවා. බැරි වෙලාවත් කොල්ලොන්ට හිතුනොත් එහෙම නේ හාමුදුරුවොත් ආ මෙන්න බණ කියන්න පටන් ගත්තා විතරයි, එක එක ඒවා හදන්න පටන් ගත්තා වචනයක් තියෙනවා, පව් පුරව ගන්න එපා, ඒ වචනේ කමෙන්ට් කරන්නත් එපා. සම්මා කන්ස්ට්‍රක්ෂන් කියන්න එපා. හැම ස්වාමීන් වහන්සේ නමක්ම හැම හාමුදුරු කෙනෙක්ම කරන්නේ සංසාරේ පැවරිච්ච වගකීම කියලා මම හිතන්නේ. තමන්ට ශාසනය වෙනුවෙන් කරන්න තියෙන වගකීම, ඒ කාලයත් එක්ක කරන්න තියෙන වගකීම හාමුදුරුවන්ගේ කාලේ එළඹිලා තියෙන්නේ මම නම් හිතන්නේ. මේ බණ මඩුව මෙතන හැදලා ඉවර වුණාම මේකේ තරුණයෝ 1000ක් 1500ක් ඉඳගෙන සිල් ගනි. එහෙම හැමෝම. මේ දෙපැත්තේ හදන්නේ සක්මන් මළුව. මමත් පින්. මේ වැඩ නවත්තලා තියෙන්නේ ඇයි වහලේ ගහ ගන්න සල්ලි නෑ. හැබැයි වහලේ ගන්න මාසෙ යන්නේ මේක ගහලා ඉවර කරමු. ඉතින් මේ හැබැයි මේක වහලේ ගැහුවත් නොගැහුවත් මගේ ජීවිතේටවත් මං සල්ලි එකතු කරන වැඩේට යන්නේ නෑ. මොකද අපිට ඉස්සර වගේ වැඩ කරන්න බෑ. අර ඕන එකක් වුණාවේ කියලා හිතාගෙන වැඩ කරන්න බෑ. එහෙමයි. ඒ හිත් පරිස්සම් කරගෙන වැඩ කරන්න ඕනේ. ඒවා බිඳුනොත් එහෙම අපි කාටද බණ කියන්නේ? එහෙම. මෙතන ගෙන්න ගන්න පිරිසක් ඉතුරු කරගන්න ඉන්නේ. එහෙමයි. ඒ හින්දා ලබන වෙසක් පෝයට මේ ධර්මශාලාව ඇතුලේ තරුණයෝ 1000ක් ඉඳගෙන සිල් ගන්න මාත් වෙනවා. එකම බලාපොරොත්තුව මාත් වෙනවා, මාත් වෙනවා, මාත් වෙනවා. අනිවාර්යයෙන්ම මේක හදන්න මාසයක්වත් යන්නේ නෑ හාමුදුරනේ අපේ කට්ටිය එකතු වුණා නම්. පැහැදිලිවම. ලෝකෙ පුරාම ඉන්න දහම අහන්න ආස, දහම බෙදන්න ආස, තමන් ඉන්න තැන ඉඳන් ඒක කරන්න පුළුවන් කියන දන්න මේ වෙලාවේ තාක්ෂණයත් එක්ක එකතු වෙලා ඉන්න ජංගම දුරකථනය අතේ තියාගෙන මේ දශකයේ නැත්තම් මේ වකවානුවේ ඉතිහාසය වෙනස් කරන්න අපිට පුළුවන්කම තියෙනවා ධර්මය වගා කරලා ධර්මය පතුරලා හාමුදුරුවෝ. ඒකට එකතු වෙන්න තරුණ ජවය අපිත් එක්ක එකතු වෙන්න, තරුණ තරුණියෝ අපිත් එක්ක එකතු වෙන්න. හාමුදුරුවෝ හරි තරුණයි, ඒ වගේම හරි දක්ෂයි. අපිට බය වෙන්න දෙයක් නෑ අපේ ශාසනය ගැන හාමුදුරුවනේ. අපි මේ ශාසනය ගොඩනගමු, අපේ උදව්ව දෙනවා ශාසනය ගොඩනගන්න හාමුදුරුවන්ටත්. බොහොම පිං. කිසිම ලාභ ප්‍රයෝජනයක් හාමුදුරුවන්ට අරන් යන්න දෙයක් නෑ. මේ හාමුදුරුවෝ පුංචි කාලේ ඉඳන් හිටපු පන්සල. ඒතකොට මේ පන්සලට හාමුදුරුවෝ දෙන්නයි යන්නේ රහත් වහන්සේලා හිටපු පන්සල. පැහැදිලි. හැබැයි මෙහෙම එකක් තියෙනවා. දැන් කට්ටිය කියනවනේ හාමුදුරුවනේ ඇයි මේක දාන්නේ නැත්තේ Facebook එකේ ඔබ වහන්සේගේ බණ අහන පිටරට තරුණ තරුණියෝ දායක මහත්තුරුත් එක්ක ඕක සතියෙන් හැදිය හැකි. එකක්. අරමුණ තමයි බණ මඩු හදන්න බණ කියන්නේ නෑ. භෞතික දේවල් ගොඩ නගන්න බණ කියන්නේ නෑ. එහෙම කිව්වා නම් තරුණයෝ මොකක් ඉක්මනට වැළඳ ගන්නෙත් නෑ. මේ ධර්මය කියලා කියන්නේ විශ්වයේ තියෙන ආනුභාවයත් එක්ක මිනිස්සුන්ගේ හිත්වලට කාවදින එකක්. එහෙමයි. බණ කියනවා නම් ඒක මිනිස්සුන්ට බණ කියනවා මිනිස්සුන්ගේ හිත් හදන්න. බණ කියන්නේ බණ මඩු හදන්න නෙමෙයි. ඒක වරද්දවා තේරුම් ගන්න එපා. කොළඹ ඉඳලා කිලෝමීටර් නිකවැරටියෙන් අය 120ක් විතර තියෙනවා. නිකවැරටි ටවුන් එකෙන්? නිකවැරටිය ටවුන් එකෙන් ඔතන ඇලවක හන්දියෙන් ඇතුළට එන්න පුළුවන් බස් ඩිපෝව ගාවින්. එහෙමයි. අනුරාධපුර පාරේ පාදෙනිය හන්දිය පහු කරලා අනුරාධපුර පැත්තට කිලෝමීටර් 13ක් විතර යනකොට තියෙනවා CBC හන්දිය කියලා. එහෙමයි. එතෙන්ට කියන්නේ නුගෙවල හන්දිය. බලල යුද හමුදා කඳවුර පාරේ ඇලවක පාරේ එකක්. එහෙමයි. ඒක කිලෝමීටර් 5ක් යනකොට තියෙනවා සියඹලාව හන්දිය කියලා. එහෙමයි. එතනින් වමට කිලෝමීටර් 3යි බෝඩ් එකක් තියෙනවා ගණේවැව පුරාණ විහාරය කියලා. එතකොට තමයි මේ අපේ පන්සල හම්බෙන්නේ. වෙන්න පුළුවන් කරන්න පුළුවන් දේ වුණා නම් ඇති. බැරි වැඩ ඕනේ නෑ. Tamanට පුළුවන් දේ කරන්න. මං මෙච්චර කාලෙකට දහම පැතුරුවට දහමේ පතුරවන්න උදව් කරාට මට බැරි වුණා ප්‍රැක්ටිකලි තැනකට ඇවිල්ලා මේ වගේ දෙයක් කරන්න ශාසනය වෙනුවෙන්. අද ඒ අවස්ථාව ලැබුණා. ඔබ වහන්සේට පින් මට ඒ අවස්ථාව මේක ප්‍රචාරය කරන්න දුන්නට මේ අවස්ථාව. බොහොම පින්. මම කියන්නත් කලින් මේ මම ආරාධනා කරේ අනුරාධපුර යන ගමන් එන්න පන්සලට එන්න බත් ටිකක් කාලා යන්න එන්න කියලා. රුවන්වැලි සෑයට යන්න එන කාලයක් තිස්සේ දැන් මට යන්න බැරුව ගියා ප්ලෑන් කරාට. දැන් ඔන්න ඒ අවස්ථාවත් එක්කම හොඳ වැඩක් කරගෙන හාමුදුරුවෝ දකින්නත් පුළුවන්කම ලැබුණා. හැබැයි හීනකින්වත් හිතුවේ නෑ හාමුදුරුවෝ ඉන්නේ මේ වගේ තැනක කියලා. ලෝකේ ටෙරාකොටා සම්ප්‍රදාය කියලා කියන්නේ බොහොම පරණ සම්ප්‍රදායක්. එතකොට ඔය ටෙරාකොටා සම්ප්‍රදායේ දේවල් තමයි රැකිලා පරිස්සම් වෙලා තියෙන්නේ පිත්තල යකඩවලට වඩා. එහෙමයි. මේ තියෙන්නේ ලෝකේ පළවෙනි මේ විශාලතම බුදු පිළිමේ ටෙරාකොටා සම්ප්‍රදාය. එහෙමයි. ටෙරාකොටා කියලා කියන්නේ මැට්ටෙන් පුච්චලා හදපු. එහෙමයි. මේ නිර්මාණය කරේ මගේ ගුරුවරයෙක් තමයි ලෝක පූජිත කලාශූරී හාතිගම්මන උත්තරානන්ද ගෞරවනීය මාහිමිපාණන් වහන්සේ. මගේ ලොකු හාමුදුරුවෝ ගලපිටියාගම විමල වජිරවංශ නායක හාරෝ. අපේ ගුරු හාමුදුරුවෝ ගලපිටියාගම විමල ධම්ම අනුනායක හාමුදුරුවෝ. එහෙමයි. උන්වහන්සේලා අද පන්සලේ නෑ, පින්කම් වලට වැඩලා. එහෙමයි. උන්වහන්සේලාගේ උත්සාහය මහන්සියෙන් තමයි මේ සියල්ල ගොඩ නැගුණේ. හරිම අලංකාරයි. පිළිමේ හරි විශේෂයි. මොකද මැට්ටෙන් පුච්චලා හදලා තින්ත පෙදක්වත් ආලේපනය කරන්න නැතුව තියෙන මේ ලෝකේ තියෙන එකම බුදු පිළිමේ ටෙරාකොටා සම්ප්‍රදාය. එහෙමයි හාමුදුරනේ. පුදුම විචිත්‍රයක් තියෙන්නේ. දැන් ඔය කට්ටිය අහනවා මේ පැච් මකන්න බැරිද කියලා. අපේ හාමුදුරුවන්ගේ ජර්මනි මේ කලා හාමුදුරුවෝ විශ්වවිද්‍යාලයේ ප්‍රොෆෙසර් කෙනෙක් ආවා. නමුත් මේ සම්ප්‍රදායේ පිළිමවල මෙහෙම තියෙන්න ඕනේ. එහෙමයි හාමුදුරනේ. ඒක හරි රෝ. ඒ රෝ එක ලස්සනයි. ඒක එහෙම තියෙන්න ඕනේ. ඒ නැචරල් බියුටි එකක් තියෙනවා ඒකේ. ටෙරාකොටා සම්ප්‍රදායේ පිළිමයකට. ආවේණිකත්වය නැති වෙනවනේ නැත්තම්. හාමුදුරුවෝ මට පුංචි ප්‍රශ්නයක් තියෙනවා. මේ ගොඩනැගිලි, මේ ඉදිකිරීම්, බුදු පිළිම, මේ අලංකාරයත් එක්කම මානසික ගුණ වගාව කොහොමද හාමුදුරුවෝ කරන්න බලාපොරොත්තු වෙන්නේ? තරුණ තරුණියන්ට මේ ධර්මශාලාව හදලා මේ ධර්ම දේශනා මේ හැම දෙයකම ප්‍රතිඵල හාමුදුරුවෝ නෙළනවා ඉක්මනින්ම. මට ඒක දැනෙනවා. ශාසනය වෙනුවෙන්. ශාසනය වෙනුවෙන්. හාමුදුරුවෝ මං දන්නවා තාමත් පදින්න අර වාහනේ TikTok video වල දකිනවා. මං හිතන්නේ මේ වෙද්දි Range Rover එකක් පදින්න පුළුවන්. එච්චරටම මේ මිනිස්සු කතා කරනවා මං දන්නවා. මට පෞද්ගලිකව කතා කරලා හාමුදුරුවන්ගේ නම්බර් ඉල්ලන මිනිස්සු ඉන්නවා. එච්චරටම හාමුදුරුවන් මේ වෙලාවේ ඉල්ලුම තියෙනවා. ඒත් පදින්න අර වාහනේ හාමුදුරුවෝ දැන් අපි මේ පන්සලට ඇවිල්ලා උදේ හාමුදුරුවෝ විනාඩි 10ක් 15ක් යද්දි පන්සලට වැඩිය. ඒ වැඩිය ඒ කියන්නේ TikTok එකේ දකින ජීවිතේ අපි හාමුදුරුවෝ දකින්නේ මෙන්න මේ වගේ හිමි නමක් විදියට. ඒකමයි ඇත්ත ජීවිතෙත්. වාහනයක් දෙන්න හැදුවා එක්කෙනෙක්. මම කිව්වා මේ අපේ පැත්තේ අර වතුර ප්‍රශ්න ටිකක් තියෙනවනේ. ඔව්. මේ මිනිස්සු වතුර බොණ්ඩ ෆිල්ටර් එකට යනවා කිලෝමීටර් 4ක් විතර එහාට. එහෙමයි. පුළුවන් නම් ලොකු වතුර ෆිල්ටර් එකක් ගහලා දෙන්න කියලා අපේ ගමේ කට්ටියට හොඳ වතුර ටිකක් ගහමුකෝ අපි. වැඩේ කෙරෙයි මං හිතන්නේ. ඉක්මනින්ම වෙයි. ඔව්, බොහොම ඉක්මනට වෙයි. නියමයි. මේ පැත්තේ ගම්වල තරුණ තරුණියන්ට තියෙන ප්‍රශ්න මොනවද හාමුදුරනේ? සහ හාමුදුරන්ට ප්ලෑන් එකක් තියෙනවද මෙහෙට ලංකාව වටෙන්ම තරුණ තරුණියෝ ලංකාව වටෙන් ඉතා ඉක්මනින් ගෙන්නන්න? ඒ කියන්නේ අර පැහැදීමක් තියෙනකොට ගෙන්න ගන්න හරි පහසු වෙන්නේ. බෝමලුවට යන්න? ආ, බෝමලුවට යන්න. බොහෝ පිරිසක් එයි. බොහෝ තරුණ පිරිසක් ඇවිල්ලා මෙතන අපිට තියෙන ලොකු ප්‍රශ්න දෙකක් නේ. ලොකු ඉඩ කඩක් නේ. ලොකු ඉඩ කඩක්. මේ අක්කර 80ක් විතර පන්සල තියෙනවා. තියෙන සමාජයේ තියෙන ලොකු ඛේදවාචක දෙකයි මම දන්න විදිහට තියෙන්නේ. එකක් මත්ද්‍රව්‍ය, අනිත් එක පවුල් ප්‍රශ්න. එහෙමයි හැමෝටම. වෙන මොනවද තියෙන්නේ? එකක් මත්ද්‍රව්‍ය, එහෙමයි හැමෝටම. අනිත් එක පවුල් ප්‍රශ්න. ඔය දෙක දන්වැලේ පුරුක් වලට වඩා අර ගහට පොත්ත පොත්තට ගහ වගේ. දැන දැන පැටලෙනවා. එකටමයි තියෙන්නේ. ඔය දෙකට එකම විසඳුම තමයි මේ නිමෙන්ඩ, අනෙකට ඉවසන්න, අනෙකා ගරු කරන්න, තේරුම් ගන්න, අම්මට තාත්තට සලකන්න, වෛරය, ක්‍රෝධය, ක්ලේන්තිය නැති වෙන්න. එහෙමයි හැමෝටම. මේ ටික නැති කරලා මේ අටලෝ දහමේ කම්පා වෙන්නේ නැතුව ඉන්න පුළුවන් තරුණයෝ ටිකක් හදපුවාම එහෙමයි හැමෝටම. ආයෙ තරුණයෝ කිසි කෙනෙකුට අවියක් ආයුධයක් උස්සන්නේ නැහැ. අවශ්‍ය නැහැ. ආයෙ මේකේ දහම ඇති. දහම ඇති. මත්ද්‍රව්‍ය වලට ඉඩ. එක හෙල්මට් පරක්වත් කොල්ලෙක් කාටවත් ආයෙ ජීවිතේ ගහන එකක් නෑ. ඔළුව පාත් කරගෙන වැඩි වැඩියෙන් පුළුවන් තරම් ධර්මයේ වපුරමු නේ හාමුදුරුවනේ. වපුරමු. ගාරවෝච නිවාතෝච අනුන්ට ගරු කරන්න පුරුදු වෙන සමාජයක්, වෛර නැති සමාජයක් හැදුනහම හිතටත් සතුටුයි. එච්චරයි. නිවනත් අත ළඟයි. නිවනත් අත ළඟයි. හාමුදුරුවනේ මේක අපි හදනවා මාසයක් ද යන්නේ දෙකක් ද යන්නේ කෙටි කාලයක් ඇතුළත මේක හදනවා. මේ බෝකොළ වලට අරුතක් එකතු කරන්න පුළුවන් මම හිතන්නේ හාමුදුරනේ මෙන්න මේ ඉදිරියේ තැනෙන මෙන්න මේ බණ මඩුව එහෙම නැත්නම් ධර්මශාලාව. අපි හෙටනේ මම මැරෙයි ඔයා මැරෙන්නත් පුළුවන්. අනිවාර්යෙන් නිසක වශයෙන්. මේවා පුද්ගලික දේවල් නේ, මේ ශාසනික දේවල්. මේවා ශාසනයට අයිති දේවල්. මේවා මිනිස්සුන්ට අයිති දේවල්. ඇවිල්ලා ළමයි දහම් පාසල් ළමයි ඉගෙන ගනී මේක ඇතුලේ. මෙතනට ආවට පස්සේ වෙනස්කම් කරන්නේ නෑ. ඔයා පොඩි පවුලක ළමයෙක්ද, ඔයා ඔයාට සල්ලි තියෙනවද, ඔයා මේ අහවලාගේ කෙනාද, එහෙම නෙමෙයි. හැම කෙනෙක්ටම විවෘත වෙන තැනක්. අපි මං හිතන්නේ මේ ජාති ආගම් භේදයක් නැතුව මිනිස්සු එයි මෙතනට. ඔව්, දැන් හොයාගෙන එයි. දැනටත් මිනිස්සු ආගම් භේදයකින් තොර වෙනවා. මුස්ලිම් මිනිස් පින්වතුන් එනවා, කතෝලික පින්වතුන් එනවා. හරියට දැනටත් ඇවිල්ලා බණ අහනවා. එහෙම ප්‍රශ්නයක් නෑ. ඕන කෙනෙකුට මේක හැදුනහම බය වෙන්න දෙයක් නෑ. ඇවිල්ලා ඇඳිවත පිටින් ඇවිල්ලා කෑම ටික කාලා නාගෙන ඉඳගෙන ඉඳලා බණක් භාවනාවක් කරලා බණ ටිකක් අහලා හිතේ තියෙන ප්‍රශ්නයක් විසඳගෙන යන්න පුළුවන්. නිකවැරටියාවට එහෙම නැත්නම් මේ ගමේ මේ අවට පිටාව ඉන්න කට්ටිය දන්නවද හාමුදුරුවෝ මෙහෙම ජීවිතයක් ගත කරන්න කියලා? බහුතරයක් නිකවැරටිය කට්ටිය දන්නෙත් නෑ මේ හාමුදුරුවෝ මෙහෙද ඉන්නේ කියලා. නිවෙන්න ඕන නම් මෙතනට එන්න, හොයාගෙන එන්න, හොයාගෙන එන්න ඕනේ තැන. හාමුදුරුවෝ හොයාගෙන ආවා, හාමුදුරුවෝ ඉන්න විදිය දැක්කා. ඔයාලටත් ආරාධනා කරනවා. කත්නෝරුවේ හාමුදුරුවෝ මම හිතන විදියට 1000කට නෙමෙයි මෙතන තව අවුරුදු දෙකක් තුනක් යද්දි ඕගොල්ලන්ගේ හයියෙන් ඕගොල්ලන්ගේ ශක්තියෙන් අපේ එකමුතු.